welcome back to Clear English YouTube channel. මගේ යාළුවෝ හැමෝම ආදරයෙන් welcome කරනවා Clear English YouTube channel එකට. In this video, I am going to teach you how to use tenses. අද වීඩියෝ එක tenses ගැන. කොහොමද මේ tenses භාවිතා වෙන්නේ? ඇයි tenses මෙච්චරම වැදගත් සහ tenses සඳහා බලපාන ක්‍රියාපදයන් මේ දේවල් ගැන අද වීඩියෝ එකෙන් පැහැදිලි කරනවා. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. මොකක්ද මේ tenses කියන්නේ? tenses කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයන් නිර්මාණය කිරීමට සෑදී ඇති structures නැත්නම් විවිධ ස්වරූපයන්. මේ structures උපයෝගී කරගෙන වාක්‍ය නිර්මාණය කිරීම තුළින් ඉංග්‍රීසි කථනය පහසු කර ගැනීමට ඔයාට හැකි වෙනවා. ඉතින් මේ වගේ උපයෝගීතා රාශියක් tenses මගින් ඔයාට ලැබෙනවා. ඉතින් ඒ නිසාමයි tenses ඉගෙන ගැනීම මෙච්චර වැදගත් වෙන්නේ. එහෙනම් tenses කීයක් තියෙනවද? tenses ස්වරූප කීයකට බෙදෙනවද? මේ ගැන අපි ඉගෙන ගමු. හොඳයි. ඉංග්‍රීසි භාෂාවේ ඉගෙන ගන්න tenses 12ක් තියෙනවා. මේ tenses ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. ඒ active voice සහ passive voice ලෙස. ඉතින් tenses 12ම අපිට active voice විදිහට ලියන්න පුළුවන්. නමුත් tenses 12න් 8ක් විතරයි passive voice විදිහට ලියන්න පුළුවන්. ඒකට හේතුව passive voice ඉගෙන ගන්නකොට මම කියලා දෙන්නම්. අපි බලමු active voice සහ passive voice අතර ඇති වෙනස. ඉතින් active voice සහ passive voice අතර වෙනසට මම ගන්නවා උදාහරණ වාක්‍යයක්. She writes a letter. She writes a letter. ඇය ලියුමක් ලියනවා. මේක වර්තමාන කාල වාක්‍යයක්. හිතන්න යාළුවනේ මෙතනදී she තමයි subject එක. a letter තමයි object එක. ඉතින් සිංහල භාෂාවෙත් තියෙනවා කර්තෘකාරක වාක්‍ය. ඒ තමයි මේ active voice. එතකොට passive voice වලදී බලන්න මේ වාක්‍ය a letter is written by her. a letter is written by her. මෙතනදී subject එක වෙන්නේ අගට, object එක එන්නේ මුලට. බලන්න object එක තමයි a letter, subject එක තමයි her කියන විදිහ. දැන් ඔයාලට තේරෙනවා active සහ passive අතර ඇති පැහැදිලි වෙනස. ඉතින් යාළුවනේ tenses ඉගෙන ගන්නකොට ඔයා කාලයන් ගැන අවබෝධයක් තියාගන්න ඕනේ. present tense කියන්නේ වර්තමාන කාලය. වර්තමානයේදී වෙන දේවල් ප්‍රකාශ කරන්න තමයි present tense භාවිතා කරන්නේ. හිතන්න දැන් ඔයා නටනවා, ලියුමක් ලියනවා, ඔයා දැන් පිහිනනවා, මේ වගේ දේවල් ප්‍රකාශ කරන්න. past tense. past tense කියන්නේ අතීත කාලය. දැන් වෙලා ඉවර වෙච්ච දේවල් ප්‍රකාශ කරන්න අතීත කාලයේ යොදා ගන්නවා. හිතන්න ඔයා බත් කෑවා. බත් කාලේ ඉවරයිනේ. එතකොට මම ලිව්වා. දැන් ලියලා ඉවරයි. ඉතින් එතකොට ඊළඟට future tense. future tense කියන්නේ අනාගත කාලය. අනාගත කාලය ඒ කියන්නේ අනාගතයේ වෙන්න තියෙන දෙයක් ප්‍රකාශ කිරීමට අපි භාවිතා කරන්නේ මේ future tense. ඉතින් present, past, future කියන මේ කාලයන් ත්‍රිත්වය මත පදනම් වෙලා තමයි tenses ගොඩනැගෙන්නේ. අපි ඉගෙන ගන්න ඕන තව දෙයක් තමයි verbs. verbs කියන්නේ මේ ක්‍රියාපද. ඉතින් ක්‍රියාපදවල මම ඔයාට එක ක්‍රියාපදයක් අරන් මේක පැහැදිලි කරන්නම්. අපි ගමු write කියන ක්‍රියාපදය. write කියන්නේ base form එක. writes කියන්නේ base form එකේම singular version එක. එතකොට wrote කියන්නේ අතීත කාලය. ඊළඟට written කියන්නේ past participle. ඊළඟට writing කියන්නේ present participle. ඉතින් verb එකේ මේ ස්වරූපයන් පහම tenses වලදී ඔයාට අවශ්‍ය කරනවා. ඒ නිසා ඔයා තව තවත් verbs අරන් මේ ස්වරූපයන් පහට try කරන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ ඔයාලට කියන්න පොඩි දෙයක් තියෙනවා. ඔයා videos බලන්නේ channel එක subscribe නොකර නම් subscribe කරන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් බලන්න share කරන්න. අපි යමු ඊළඟ slide එකට. am is are, was were, has have had, can, may might. මේ තමයි helping verbs. ඒ වගේම can නැත්නම් may might කියන modal verbs උත් අපිට මේ tenses වලදී උදව් වෙනවා. ඉතින් am is are ඔයාට උදව් වෙන්නේ
වර්තමාන කාලය ප්‍රකාශ කරන්න. wasව අතීත කාලය ප්‍රකාශ කරන්න. මේ ආකාරයට tenses සඳහාත් helping verbs සහ modal verbs උදව් වෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට දැන් තේරෙනව නේද? tenses කොච්චර වැදගත්ද? tenses වලින් අපිට කොච්චර දේවල් ඉගෙන ගන්න තියෙනවද කියලා. හොඳයි යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩාක් වැදගත් නැති කියලා. එහෙනම් කමෙන්ට් එකක් දාන්න, වාගේ යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම අරගෙන එන්නම් tenses වල පළවෙනි tense එක. එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයාලට කියන්න චූටි දෙයක් තියෙනවා. subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි ඊළඟ වැදගත් English වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු. Bye. See you next time.